හරි. අපි අද බලමු අපේ database management system එකේ අර 15 ඉඳන් 16 20 වෙනකන් තියෙන 16 ඉඳන් 20 වෙනකන් තියෙන question set එකේ අන්තිම question එක අපි අද බලමු. ඒ කියන්නේ question number 20. බලමු පළවෙනිද මොකද කරන් තියෙන්නේ? Find the number of students who participate in the first term science subject. අපිට හොයන්න කියනවා first term එකේ science subject වලට සහභාගී වෙච්ච ස්ටුඩන්ට්ලා කී දෙනෙක් ඉන්නවද කියලා. හරි. අපි මේක දෙකට බෙදාගෙන හොයමු. අපිට ලේසියෙන් කරන්න පුළුවන් මේක. අපි කෝර් එක ලියමු. ඉස්සෙල්ලාම select count එකක් ඕනේ. select count අපි වරහණක් දාගන්නවා. ඊළඟට අපේ student index number එකේ හොයන්න ඕනේ. student index number කියලා අපි වරහණ වහගමු. ඊළඟට මම පල්ලෙහාට ගන්නම් from student exam mark db record student exam mark db record ඒකේ අපි දැන් දාගන්නවා inner join එක. inner join exam term එකේ මම මේක ලොකු කරගන්න අපිට ලේසි බලන්න. එතකොට exam term ඊළඟට on එකක් දාගමු. on ඊළඟට හොයන්න තියෙන්නේ student exam mark record එකකින් මෙන්න මේකේ තමයි හොයන්න තියෙන්නේ. student exam mark record dot හොයන්න ඕනේ exam folder එකේ. dot exam mark term id exam term id equal ද බලනවා අපි exam term එකේ id එක අපි බලන්න ඕනේ equal ද කියලා exam term dot term id එක අපි ආයෙත් inner join එකක් දාගන්නවා. inner join subject table එකේ inner join subject අපි derivation එක ඇතුළේ තමයි subject එක දාගන්නේ. ඊළඟට ආයෙත් අපි on එකක් දාගන්නවා. on exam mark student මේකමයි ස්පේස් එකක් තියාගෙන නෑ ඩොට් එකක් තියලා subject id එක equal ද බලනවා. subject id එක equal ද බලනවා අපි subject table එකේ subject id එකට ඒකේ where condition එකක් දානවා අපි දැන් where term name where එකක් දාලා term name එකේ where capital name simple where term name equal ද බලනවා second term එකට second term second term එකට equal ද බලනවා සහ and subject name එක science ද කියලා බලන්න අපි දැන් ඊළඟට and subject
name equal ද බලනවා science වලට. science. හරි මේක එක්සිකියුට් කරලා බලමු වැරද්දක් මොනවද තියෙනවද කියලා. අපි පොඩි වැරද්දක් තියෙනවා. අපි ඒක බලමු මොකක්ද තියෙන්නේ කියලා. function exam mark db එක ඉතින් පොඩි වැරද්දක් තියෙනවා. හරි අපි ඒක හදාගමු. හරි. මම ඒ වැරද්ද හදාගත්තා. අපි ඒක එක්සිකියුට් කරමු. කවුන්ට් එක 8යි. 8ක් ඉන්නවා. හරි. අපි ඊළඟ ප්‍රශ්නෙත් බලමු අපි මොකක්ද තියෙන්නේ කියලා. What is the minimum score obtained by the first term student? first term එකේ minimum score එක තියෙන student කවුද කියලා තමයි බලන්නේ. අපි බලමු එකත් කරන් කියලා. මම කෝර් එක ලියාගත්ත අපිට ලේසියට නැත්නම් වීඩියෝ එක ගොඩක් වෙලා යන නිසා මම පැහැදිලි කරන ගමන් කියලා දෙන්නම්. මේක. ඒක අහන්නේ අපි මිනිමම්ම මේ මාක්ස් තියෙන කාගේද කියලානේ. මේ ෆස්ට් ටර්ම්ස් එකේ. එතකොට අපි select minimum කියලා minimum මේ කියන එක දා ගන්නවා. mark table එකේනේ බලන්න ඕනේ student ලකුණු table එකේ mark එකේ exam mark db student කියලා inner join එකක් දාලා අපි exam mark db එක මේවා කරගන්නවා. ඊට පස්සේ first term එකට දාලා exam term id එක සමානද බලනවා exam term id එකට term name එකට. ඊට පස්සේ ඒක term name එකට first term දාලා ඉවරලා අපි ඒක execute කරනවා. එතකොට අපිට minimum ලකුණු වෙනවා 10.5 කියලා. අපි ඒක තුන්වෙනි ප්‍රශ්නෙත් බලමු. Find the number of students who participate in the second term mathematics subject. second term එකේ mathematics subject එකට සහභාගී වෙච්ච ස්ටුඩන්ට් කී දෙනෙක් ස්ටුඩන්ට්ලා සහභාගී වුණාද කියලා තමයි අහන්නේ. මම ඒකත් අපිට ලේසියට හදාගත්තා. මම මේකත් එක්සිකියුට් කරලා බලමු. මේකත් මෙහෙමයි එන්නේ. select count එකක් නේ හොයන්නේ. කී දෙනෙක්ද කියලා නේ අහන්නේ. ඒතකොට select count එකක් තියෙන්නේ. count එක student index number එක දාලා ඒ table එකකින් හොයනවා ඉස්සෙල්ලාම inner join එකක් දාගෙන දාලා හොයනවා. ඊට පස්සේ subject id එකට සමානද බලලා ඉවරලා mathematics id එක subject id එක subject එක mathematics නේ. අපි ඒක subject table එකේ subject id එකේ මොන subject එකකටද කියලා subject name එක mathematics කියලා දාලා and මොන term එකේද කියලා බලන්න ඕනේ. ඒක පළවෙනි term එකේද දෙවෙනි term එකේද කියලා මේක අහන්න දෙවෙනි term එකේ. ඒ නිසා exam term එක term name එක equal ද බලනවා අපි මේ second term එකට. අපි මේකත් execute කරලා බලමු. හරි. ඒකෙත් count එක 8 දෙනෙක් ඉන්නවා. හරි. ඒකත් හරි. අපි ඊළඟ ප්‍රශ්නෙත් බලමු අපි ඔහොම. Which subject got the lowest mark in the first term? මොන subject එකකටද ලකුණු අඩුවෙන්ම අරගෙන තියෙන්නේ first term එකේ කියලා තමයි අහන්නේ. එතකොට අපි ඒක බලන්නේ මෙහෙමයි. Select subject name from subject. ඒ කියන්නේ අපි ඉස්සෙල්ලාම subject එක ගැන select කරගන්න ඕනේ. මොකද්ද subject එක කියලා subject name එක select කරගන්නවා. subject id එක සමානද බලනවා. select එක ඇතුලේ ආයෙත් අපි කෝර් එකක් ලියලා තියෙනවා. කියන්නේ කෝර් එක ඇතුලේ කෝර් එකක් උතන යන්නේ. subject id from student mark db record එකකින් අපි බලන්නේ where මොනවද select minimum ලකුණු. minimum ලකුණු තියෙන subject එකනේ මොනවද අහන්නේ first term එකේ minimum ලකුණු. ඊට පස්සේ ආයෙත් ඒ ටික බලාගෙන inner join එක දාලා exam mark db එකේ student ඊට පස්සේ මොන term එකේද කියලා අහනවා. ඊට පස්සේ exam term id එක සමානද බලනවා exam term id එකේ first term එකට. exam term name එක first term එකට equal ද කියලා බලනවා. අපි ඒකත් execute කරනවා. එතකොට එන්නේ science. science වලට තමයි අඩුම ලකුණක් අරගෙන තියෙන්නේ මේ first term එකේ ළමයි. හරි. අපි ඊළඟ ප්‍රශ්නෙත් බලමු මොමු. මම කෝර් එක ලියාගත්තේ නැත්නම් අපිට වෙලාව කාලය ඉතුරු කරගෙන තමයි මේක කරගත්තේ. නැත්නම් වීඩියෝ එක අපේ ගොඩක් දික් වෙනවා. ඔයාලා කලින් වීඩියෝස් දකින්න ඇති. විනාඩි 30 වගේ දික් වෙලා තිබ්බා. ඒ නිසා කෙටි කරගන්න නිසා කෝර් එක කලින්ම ලියලා මම විස්තර කරන්නේ. අන්තිම section එක අපේ find the name of student who got the lowest mark in the subject all the subject in the first term. first term එකේ අඩුම ලකුණු ගත්ත එක්කෙනා කවුද කියලා තමයි අහන්නේ මෙතන. ඒක හොයන්නේ මෙහෙමයි. select student first name student last name from student where index number එක කියන්නේ අපේ student index number එක අපි select කෝර එකක් දාලා ආයෙ ලියන select එකක් දාලා student index number from ලකුණු අඩුවෙන්ම ගත්තේ. මේ ටිකෙන් තමයි අපි අඩුවෙන්ම ගත්තේ කැලේ දාලා තියෙන්නේ. minimum mark from student exam mark record අපේ table එකේනේ බලන්න ඕනේ අපි.
inner join එකක් දාලා මොන term එකේද බලනවා ආපහු සැරයක්. exam term එක term ID එක දාලා first term එකේ තමයි අපි බලන්න ඕනේ. අපි ඒක execute කරාම එනවා අපිට කසුන් first name එක කසුන් last name එක රාජමන්ත්‍රී. කසුන් රාජමන්ත්‍රී කියන කෙනා තමයි first term එකේ අඩුවෙන්ම ලකුණු අරගෙන තියෙන්නේ. මිනිමම්ම ලකුණු අරගෙන තියෙන්නේ. හරි. ඉතින් අපේ database management system එකේ question number 20 ඒ කියන්නේ 16 ඉඳන් 20 වෙනකන් තියෙන එක scenario එකක් අරගෙන තියෙන ප්‍රශ්න පහම අපි ඉවරයි. අපි ඊළඟ 21 එක අලුත්ම source එකකින් ආයෙ හමු වෙමු. Thank you.